ఇవాళం సహ ప్రముఖత ఆవయం కోడమినెంట్ కోడమినెంట్ కీలక సహ ప్రముఖత ఆవయ ఇతకొట ఎత్తింది సహ ప్రముఖత ఆవయ కీలకీయాన్ని ఎథెం గతి లక్షణ సందహా విషమయుక్వక అవస్థావేది రూపానుదర్శే ప్రకాశ కిరీమట ఎలీల దిగమ సమానోదాయక వీమ ఇకని విషమయుక్మక అవస్థావేది రూపానుదర్శే ప్రకాశకరన్న ఎలీల దిగమ సహభాగీ వెనవ సమానవ ఎలీల దిగమ సమానో సహభాగీ ఉదాహరణ మినిసాగే రుద్రగణ ప్రవేణీయ గత రుద్రగణే ఆవేణి గత వీమేది సిద్ధువెన్నే సహ ప్రముఖత ఆవయ ఇటుకొట ఎతెంది దెమ్మిన మీ వాగీ ప్రతిరుద్రానువల మీ పుష్టే తిన కార్బోహైడ్రేట్ యాకు ఏ కార్బోహైడ్రేటే తమయ పుష్ట పట్నేమ తిన కార్బోహైడ్రేటే అపికేనో అగ్లూటినోజన్ ప్రతిదేహ జనకయ ఐసో హీమ్ అగ్లూటినోజన్ ఏకేన తమయ మీ ఐ కేన కవితిని ఐ కేన ఏకై ఐసో హీమ్ అగ్లూటినోజన్ ప్రతిదేహ జనకే కార్బోహైడ్రేటే ఇటకొట ఏ వల తిన ప్రతిదేహ జనకే మీ విధియట ఉన్న మీ త్రికోణాకార వెందర తిన బి కేన ప్రతిదేహ జనకయ గోళాకారం ఎదుర తీయను ఇదిగోట మీకు రతురుద్రాన్ని పుష్టే మత తమై మీ కార్బోహైడ్రేటే తీయండి ఇదిగోట ఏబిఐకి మీ దిక్కమ తీయను ఏ తీయనో బి తీయను ఇదిగోట ఓ కీన రుద్రగణే తీయన కట్టియట మీ కక్కత్ ప్రతిదేహ జనక నై ప్రతిదేహ జనక అగ్లూటినోజన్ నై రతురుద్రాను సాధకే నై మీకటికినో రతురుద్రాను సాధకే నై రతురుద్రాను సాధక ఏ రతురుద్రాను సాధక బి ఇదిగోట రతురుద్రాను సాధక మునాద అపి ఓ కియన తునా కియన ఎతరమ ఓ కియని నే కియన ఇక ఇదిగోట ఏనా మెతన అపి దెం మేక హందున్వా దీమట ఐసో హీమ్ అగ్లూటినోజన్ ఇదిగోట ఏ సహ బి తీయనవనం అపి ఇక్కడ కినో ఏ ఐ ఏ బి నం ఐ ఐ కిల దాల తీయన మే ప్రతిదేహ జనకయ ఐ ఐ ఐసో హీమ్ అగ్లూటినోజన్ కియన ఇక ఇదిగోట మేగోళ్ళంట ఐఏఐఏ హో ఐఏ సింపల్ ఐ కానీ అగ్లూటినోజన్ కనుక నే కని ఇక ఇదిగోట ఏ గోళ్ళు దిక్క మేక నిరీర తత్తి అపి సరకండి సింపల్ ఐ ఇదిగోట మెన్న మే ప్రవీణ దర్శ దిక్కేమ ప్రకాశకరాన్ని ఏ రుద్రగణీయ ఏ రుద్రగణీయ ఇదిగోట ఐబిఐబి సహా ఐబి సింపల్ ఐ ఏకేం ప్రకాశకరాన్ని బి రుద్రగణీయ ఇదిగోట ఏ సందహా ప్రవీణ దర్శ దిక్కాక్ తీయనో బి సందహా ప్రవీణ దర్శ దిక్కాక్ తీయనో ఏబి సందహా ఎక్కై తీయన్నే ఏక ఐఏ ఐబి హీరోయినో ఇతెంది దిక్కమతీయనో ప్రతిదేహ జనక ఇటుకొని మే ఓ రుద్రగణే కట్టియట మే ఐ కీన ప్రతిదేహ జన ఏ హో బి కీన ప్రతిదేహ జనకేనే ఏ నిసా మీక హను సింపల్ ఐ ఐ కీన ఇటువంటి ప్రవీణ దర్శ హయాక్ మేకడలు ఇయన్న పుల్వా మేక ఎక్కాయి దిక్కాయి తునాయి హతరాయి పహాయి హయాక్ రుద్రగణ సందహా ప్రవీణ దర్శ హయాక్ ఇయన్న పుల్వాంగ్ మేక వర్ణదేహిక జానపతే తిన అలీలక జాన తునక్ తీర ఏ బి ఏకై ఏ హో బి నహదనేకాయ్ నహదాన్ని సింపల్ అయితే ఏ నిసా మేకట బహువలీలక తావే కిరతపెట్టి కియన్న పొడవా బహువలీలక తావే ఇదిగోట మీ కార్బోహైడ్రేట్ మేకే కార్బోహైడ్రేట్ బి నెతై కనుక తమై సింపల్ అయి వలిని దాడది ఇతర మొహక్కత్ నే మేమ త్రికోణయాకో బోళయా దాని విధియాన్నే ఇతర ప్రవీణ దర్శాకార హయాక్ తీయనవా రూపానుదర్శాకార హతరై తీయండి రూపానుదర్శాకార హతరై తీయండి అవి ఇదిగోట మీకు ఉరుమవీమ సంబంధం బెలువో మీది ఎన్ని సహ ప్రముఖత ఆవే డెఫినిషన్ ఇక ముఖద్ద ఎతెం గతి లక్షణ సందహా విషమయుక్మక అవస్థావేది రూపానుదర్శే ప్రకాశ క్రీమట అలీల దిగమ సమానమ దాయక వీమ అలీల దిగమ సమానం ఏతోన వీతోన హినం ఏ బి తీయనవన ఏ బి రుద్రగాణి ఏ విధర కేళీలు ఆక్తిరునా ఏ బి తీయనవన బి ఏబి దిగమ తీయనవన ఏబి ఏ కక్కత్ అలీ మే మొనాద మే ఏక తీయని సింపల్ అయినా ఏకని కార్బోహైడ్రేట్ అయినా ప్రతిదే జనకి ఏనేస్తాం ఓ రుద్రగాణి ఇదిగోట ఎతెం గతి లక్షణ సందహా విషమయుగ్మక అవస్థావేది రూపానుదర్శే ప్రకాశ కిరీమట అలీల దిగమ సమానోదాయక వినోనం అపేకటికేనో సహ ప్రముఖతావే కీన ఉదాహరణయా కులస ఏవి రుద్రగణ్యాతి పూజ్యులకి రుద్రశైల పుష్టే మత ఇకమ విటక ఏ సహ బియన కార్బోహైడ్రేట్ దివర్గేమ పవతీనం
ඒ කාබෝහයිඩ්‍රේට් දෙවර්ගයේ රතුරුධිරාණවල පුෂ්ටිය පැවතීමට අදාළ එන්සයිමේ සඳහා කේතය සපයන්නේ තනිජානයක ඇති IA සහ IB යන ඇලීල වගේ. මෙහිදී විෂම යුග්ම ඒකයිකයන් සමාන ලෙසින් කාබෝහයිඩ්‍රේට් දෙවර්ගයේම IA IB ප්‍රකාශ කරයි. IA ඇලීලේ සඳහා සමයුග්මකයින් IA IA රතුරුධිරාණ මත ඒකාබෝහයිඩ්‍රේටයේ පමණක්ද IB ඇලීලේ සඳහා සමයුග්මකයින් IBB රතුරුධිරාණ මත B කාබෝහයිඩ්‍රේට් පමණක්ද පවතී. පහත් දක්වන පරිදි එක් ඇලීලේට සමයුග්මකයින් අතර මොහොමකින් ලැබෙන F1 ප්‍රජනිතයේ සියල්ලම AB රුධිරගණය සහිතය. F1 පරම්පරාවේ ජීවීන් අතර සිදුවිය හැකි සංවාසය නිසා IA IB ඇලීල සඳහා විෂමයුග්මකයින් දෙදෙනෙකු අතර සිදුවන සංවාසය නිසා ප්‍රතිඵලය වන F2 පරම්පරාව A1 AB 2 BN රුධිරගණ 1 2 1. අයි බලෝ මෙන්න මේ තියෙනවා මේ මුහුම පෙන්නුම් කරලා. එතකොට දෙමාපියෝ ජනකයෝ IA IA IB IB සමයුග්මක A සමයුග්මක B. මෙතනින් යනවා ජන්මාණු 100%ක්ම IA. මෙතන ජන්මාණු 100%ක්ම IB. එතකොට F1 වෙන්නේ මේ දෙක එකතු වෙන සංවාසයේ IA IB. ඒ කියන්නේ AB රුධිරගණ. ඒ කියන්නේ A සහ B රුධිරගණ දරන දෙමාපියන්ට ලැබෙන සියලුම දරුවෝ එතකොට සමයුග්මක නම් මේගොල්ලෝ සමයුග්මක නම් මේගොල්ලෝ සත්‍යාභිජනක නම් මේගොල්ලෝ F1 සියල්ලම IA IB. දැන් F1 F1 අතර පරාග මේ සංසේචනයක් හෝ පර සංසේචනයක් වුණොත් අපිට ගන්න පුළුවන් මේකෙන් යන ජන්මාණු IA IB. එතකොට මේ පැත්තට ශුක්‍රාණු නම් මේ පැත්තට ඩිම්බ නම් IA IB. එතකොට IA IA සමයුග්මක A, IA IB විෂමයුග්මක AB, IA IB විෂමයුග්මක AB, IBB විෂමයුග්මක B. එතකොට එහෙනම් මෙතන O ගණේ ඉන්න විදියක් නැහැ. හේතුව AB අනිවාර්යයෙන් මේ හෝ B ළමයි ජනිතයන්ට එනවා. ඒ නිසා O වෙන්න විදියක් නැහැ. රූපාණුදර්ශ අනුපාතයත් 1:1, ප්‍රවේණදර්ශ අනුපාතයත් 1:1. එතකොට මේ ජාලපතේ මේක තියෙන එකට අපි කියන්නේ ISO හීම් ඇග්ලුටිනොජන්. එතකොට මේක අලිංගික වන්න දේහයක් මත තියෙන ඇලීල 3ක් සහභාගී වෙන නිසා බහු ඇලීලකතාවය කියලා කියන්න පුළුවන්. මේක හඳුන්වා දීමට සංකේතයේදී අපි I අර අසම්පූර්ණ ප්‍රපෝතාවේ C කිව්වා වගේ කලර් R කලර් W කිව්වා වගේ මෙතන ISO ඇග්ලුටිනොජන් ISO හීම් ඇග්ලුටිනොජන් A IA IB IB IA IB. එතකොට ඒක නැතිනම් සිම්පල් IA දාන්න පුළුවන්. එතකොට ඉහත දැක්වෙන පරිදි අසම්පූර්ණ ප්‍රමුඛතාවයේ මෙන්ම සහ ප්‍රමුඛතාවයේ F2 රූපාණුදර්ශ අනුපාතය 1:2 වේ. එම නිසා මේ සංසිද්ධිය දෙක F2 පරම්පරාවේ රූපාණුදර්ශ අනුපාත පදනම් කරගෙන එකිනෙකින් වෙන් කර හඳුනාගත නොහැකිය. අසම්පූර්ණ ප්‍රමුඛතාවයේ සහ ප්‍රමුඛතාවය එකිනෙකින් වෙන් කර හඳුනාගත හැකි අසම්පූර්ණ ප්‍රමුඛතාවයේදී F1 පරම්පරාව විසින් ජනක රූපාණුදර්ශ දෙකම වෙනස් ගති ලක්ෂණ පෙන්වීමත් සහ ප්‍රමුඛතාවයේදී F1 පරම්පරාව විසින් ජනක ගති ලක්ෂණ දෙකම එක විට පෙන්වීමත්. එතකොට අතෙන්දි වෙන්නේ F1 පරම්පරාවේදී ජනක රූපාණුදර්ශ දෙකම වෙනස් ගති ලක්ෂණ පෙන්වන. ඒ කියන්නේ රතු රෝස රතු සුදු එකතන රෝස පාටක් දුන්නා. නමුත් මෙතෙන්දි මොකද්ද වෙන්නේ F1 පරම්පරාවේ ජනකීන්ගේ ලක්ෂණ දෙකම ජනිතීන්ට ලැබෙනවා. එතකොට බහුවැලීලකතාවය තනිජානපතේක ඇලීල කීපයක් පිහිටීම. එතකොට එහෙනම් මේ ජානපතේ A තියෙනවා B තියෙනවා O තියෙනවා. එතකොට IA IB I කියන එක තියෙනවා. O කියන්නේ නෑ කියන එක not. මෙවැනි ඇලීල කීපයක් ඇති නමුත් විගුණ පුජ්‍යලයක තුල වරකට දකින්න පුළුවන් දෙකයි. එක්කෝ IA IA නැත්නම් IB IB නැත්නම් IA IB නැත්නම් IA simple I IB simple I නැත්නම් II. ප්‍රවේණදර්ශ 6යි. එතකොට IA සහ IB යනු ඇලීල රතුරුධිරාණවල පුෂ්ටිය මත පිළිවෙලින් A සහ B යන කාබෝහයිඩ්‍රේට් ඇතිකරන එන්සයිම සඳහා කේත සපයයි. මේ ඇලීල යුගල සහ ප්‍රමුඛතාවයේ පෙන්වයි. කෙසේ වුවත් I ඇලීලේ IA සහ IB යන ඇලීල දෙකම ලිලීන වන අතර මේ I ඇලීලේ IA සහ IB යන ඇලීල දෙකටම නිලීන වන අතර මේවා I ඇලීලේ පිටන්නේ රතුරුධිරාණු පුෂ්ටියේ මත A සහ B යන කාබෝහයිඩ්‍රේට් දෙවර්ගයේම දක්නට නොලැබෙන විදිහයි. ඒ දෙකම නැත්තම් සිම්පල් අය.
එතකොට ඒ නිසා IAI IBI සංකලන මගින් ප්‍රමුඛ රූපානුදර්ශ පෙන්වන අතර ඒවා පිළිවෙලින් රතුරුදුරාණු මත පීඩන A සහ B කාබෝහයිඩ්‍රේට් එක නිරූපණය කරයි. සිම්පල් IAI රූපානුදර්ශ නිරීන් ලක්ෂණ පෙන්වන අතර කිසිදු කාබෝහයිඩ්‍රේටයක් රතුරුදුරාණු සෛලවල පටලේ මත එකතු නොකරයි. මේ අනුව පුජ්‍යලයේ රතුරුදුරාණු මත පිහිටා ඇති කාබෝහයිඩ්‍රේට් වර්ගය අනුව ඔහුගේ රුධිර ගණයේ පහත රුධිර ගණ හතරෙන් එකක් වෙන්න පුළුවන්. ඒ කාබෝහයිඩ්‍රේට් A B නම් B A B නම් දෙකම තියෙනවා. O නම් නෝට් නම් එකම නැ දෙකම නැ. වෙනස් රුධිර ගණ සහිත පුජ්‍යලින් අතර සංවාසය මගින් සෑදෙන F1 F2 පරම්පරාවල් රුධිර ගණ පහත දැක්වේ. එතකොට මේ වන්නේ දැන් IA සහ II මිශ්‍රණයකදී IAI IBB II IBI ඊළඟට F2 වෙනෝ IAI IBI මුහුණු කරාම F2 අනුපාතය එකේව හතරක් වෙනෝ II B 1 IAI 1 IBI 1 II 1 මෙතන IA IB වෙන්න ඕන F2 ප්‍රවේණ දර්ශ අනුපාතයේ මෙතන IA IB 1 IAI 1 මෙතන IA කියලා දාගන්න. එතකොට F2 රූපාණු දර්ශ අනුපාතය AB 1ට A 1ට B 1ට O 1 මේ පණිත් චතුරස්‍රය. එතකොට ඔන්න ඔය ටික තමයි රුධිර ගණයේ උරුම වීමේ ආකාරය. මං ගානක් දාන්නම් ඕගොල්ලොන්ට හදන්න පුළුවන්ද කියලා බලන්න.